ඉතින් ගයිස් ඔයා ඉස්සෙල්ලම කරන්න ඕනේ ඔයාගේ ෆේස් එක ක්ලියර් විදියට පේන ෆොටෝ එකක් ගන්න ඕනේ. සයිඩ් එකෙන් හරි කෙලින් හරි ෆේස් එක ක්ලියර් විදියට පේන ෆොටෝ එකක් ගන්න ඕනේ. ඊට පස්සේ ඔයා ChatGPT එක ඕපන් කරගන්න ඕනේ. හරිද? ඊට පස්සේ ChatGPT එකට ගිහිල්ලා ඔයාගේ ෆොටෝ එකයි ප්‍රොම්ප්ට් එකයි එයාට දෙන්න ඕනේ. එතකොට තමයි එයා ඉමේජ් එක ක්‍රියේට් කරලා දෙන්නේ. ඉස්සෙල්ලම මම මෙන්න මේ විදියට ෆොටෝ එකක් සෙලෙක්ට් කරගන්නවා ෆේස් එක ක්ලියරි පේන විදියට. ඊට පස්සේ මම ප්‍රොම්ප්ට් එක ඇඩ් කරගන්නවා. මම කොපි පේස්ට් කරනවා. ඉතින් ඔයාලට මේ ප්‍රොම්ප්ට් එක ගන්න පුළුවන් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මං දාලා තියෙන්නේ. ඔයාලට ඒක කොපි කරලා පේස්ට් කරන්න පුළුවන්, නැත්නම් මේ විදියට ටයිප් කරන්නත් පුළුවන්. හරි. දැන් මම ෆොටෝ එකයි ප්‍රොම්ප්ට් එකයි මේ විදියට එයාට යවනවා. හරිද? දැන් ටික වෙලාවක් ගියාට පස්සේ මෙන්න මේ විදියට නොටිෆිකේෂන් එකක් තියෙනවා. ඉමේජ් එක ක්‍රියේට් වෙන ගමන් තියෙන්නේ. ටික වෙලාවක් යනවා ගොඩක් කට්ටිය ක්‍රියේට් කරන ඉඳ කියලා. ඉතින් ගයිස් මේක විනාඩියට අඩු කාලයක් තමයි මේ ක්‍රියේට් වෙන්න යන්නේ. ඔයා ටික වෙලාවක් බලන් ඉන්න. ඊට පස්සේ ඔයාට ඒ ඉමේජ් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ප්‍රොසෙසිං වෙලා විනාඩියක් යන්න කලින් මගේ ඉමේජ් එක ක්‍රියේට් වෙලා තියෙන්නේ. දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ ඉමේජ් එක. ඉතින් ගයිස් පේනවනේ මේ විදිහට ලස්සන 8K image එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්.